අරාබි බෙඩ් එකකට චිකන් පුරවනවා. මේ චිකන් හදාගෙන තියෙන්නේ චිකන් බ්‍රෙස්ට් එක ලුණු සුදු ලුණු ෆ්‍රයි කරලා චූටියට චිකන් බ්‍රෙස්ට් කපලා ඊට පස්සේ ඒකට දාලා තියෙනවා චිකන් එකතු කරලා දාගෙන තියෙන්නේ කෙචප් පොඩ්ඩක් එකතු කරගන්නවා. ඊට පස්සේ ගලවගත්තු චීස් ස්ලයිස් එක එකතු කරගෙන මේ විදියට දෙකත් කපලා තියෙන්නේ. පස්සේ අයකටත් කෙචප් ටිකක් එකතු කරගන්නවා කෙචප් සෝස්. ඊට පස්සේ මේ චීස් ස්ලයිස් එකක් දාගන්නවා. හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් අරාබි බ්‍රෙඩ් වලින් සෑන්ඩ්විච් එකක්. අනිත් එකත් හදාගමු. මේ විදියට කපලා තියෙන්නේ. මේ බ්‍රෙඩ් එක අපිට කඩෙන් ගන්නත් පුළුවන්. ගෙදර හදාගන්නත් පුළුවන්. එකටත් කෙචප් සෝස් මෙන්න මේ විදිහට තමයි අරාබි බ්‍රෙඩ් එකකට චිකන් පුරවලා හදාගත්තේ. ඉතින් ඔයාලා try කරලා බලන්න. තාම ඔයාලා මාලි සිල්වා කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් ඕල් දාලා තියාගන්න. ලේසියෙන්ම හදාගන්න පුළුවන් අරාබි බ්‍රෙඩ් එකක් චිකන් පුරවලා. එහෙනම් ගිහින් එන්නම්. Thank you.